අයිබෝවන් සියලු දෙනා ගොඩක් සාදරයෙන් පිළිගන්නවා නවෝදය YouTube channel එකට. ඉතින් අද මම ගෙනත් තියෙන්නේ පුංචි ටියුටෝරියල් එකක් වගේම ලෙසන් එකක්. ඉතින් මේ ලෙසන් එක logic gates ගැන. ඉතින් අපි බලමු මොකද්ද මේ ලෙසන් එකේ කරන්නේ, මොකද්ද මේවට අපිට භාවිත කරන්න පුළුවන් softwares කියලා. ඉතින් මම මේකට භාවිත කරන්නේ MM logic එක නැත්නම් multimedia logic කියන software එක. मैं किलोबाइट ගානකින් ඔයාලා ඩවුන්ලෝඩ් කරන්න ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඉතින් ඒක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් ඔයාලට. සර අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ වගේ lessons tutorials ගොඩක් දේවල් දැනගන්න පුළුවන් නවෝදය YouTube channel එක. පහලින් පේන සුදු පාට subscribe button එක press කරලා තමයි පුංචි bell icon එක click කරලා all දාලා තියාගත්තොත් ඉතින් වීඩියෝ කරන like එකක් දාගෙන අපි යමු අපේ අද වීඩියෝ එකට. හරි ඉතින් logic gates ගැන කතා කරද්දී අපිට logic gates තුනක් බලා ගන්න පුළුවන්. first one AND gate, second one OR gate, third one අපි හඳුනන NOT gate කියලා. මේ අතරතුර තව gates logic options තියෙනවා. අපි ඒ ගැන ඉදිරියේදී කතා කරමු. ඒව ගැන ඕනනම් comment එකක් දාන්න. අද කතා කරන්නේ මේ gates තුන ගැන විතරයි. ඉතින් මේ හැම gate එකකටම අදාළ AND gate එකට අදාළ OR gate එකට NOT gate එකට අදාළව true table තියෙනවා. ඉතින් අපි ඒව ගැනත් එක එකම කතා කරමු. මම මේවා ගැන කතා කරන්න කලින් multimedia logic software එක open කරගන්නවා. kilobyte ගණනකින් ඔයාලට ඒක download කරගන්න පුළුවන්. මම description එකේ links දාලා තියෙනවා. මෙන්න මේ වගේ software එක මම මේක දැන් open කරගන්නවා. හරි. මෙන්න මේ වගේ multimedia logic එක open කරාට පස්සේ මෙන්න මේ වගේ switch icon එක තියෙනවා. මම ඒකේ switch දෙයක් add කරගන්නවා. ඉතින් අපි මුලින්ම බලමු AND gate එක ගැන. ඉතින් මේක තමයි AND gate කියන්නේ. මම මේ වගේ AND gate එක අපේ multimedia logic canvas එකට add කරගන්නවා. ඉතින් අපිට මේ වැඩේට බල්බ් එකකුත් අවශ්‍ය වෙනවා. ඉතින් මම මේ තුන නම් කරනවා switch 1 එක A විදිහට, switch 2 එක B විදිහටත්, බල්බ් එක Z විදිහටත් නම් කරනවා. එතකොට අපේ true table එක ලේසි වෙන නිසා. ඉතින් AND gate එකෙන් කරන්නේ මොකද්ද? AND gate එකෙන් කරන්නේ යම් කිසි දෙයක් multiply කරලා answer එකක් දෙන එක. ඉතින් මේ හැම switch එකකම 1 0 කියලා තියෙනවා. 1 0 කියලා. ඉතින් bulb එක වැඩ කරන්නේ 1 විදියට හැම answer එකම 1 ආවොත් bulb එක off වෙනවා. answer එක 0 ආවොත්. ඉතින් මේ විදිහට තමයි අපේ structure එක වැඩ කරන්නේ. දැන් switch දෙකම තියෙන 0 category එකේ මම දැන් මේ විදිහට AND gate එකේ ports දෙකට කියන්නේ input ports දෙකට මේ වගේ switch දෙක add කරගන්නවා. ඉතින් AND gate එක සාමාන්‍ය switch දෙකයි එන්නේ. ඕනම අවස්ථාවල switch wires connect කරන ports දෙකයි එන්නේ. input port දෙකයි, output port එකයි. ඉතින් මම මෙන්න මේ වගේ connect කරලා මේක දැම්මා. මෙන්න මෙතන තියෙනවා play button එක, run simulation කියලා එකම click කරනවා. එතකොට අපේ project එක run වෙනවා. හැබැයි මුකුත් වෙනසක් වෙලා නැහැ. මම දැන් මේ switch එක මේ විදිහට on කරනවා. ඒත් bulb එක වැඩ කරන්නේ නැහැ. මේ switch එක on එතකොට red color එකෙන් අපේ bulb එක light වෙනවා. ඉතින් මොකද්ද මේකට හේතුව? එක switch එකක් off කරලා තියෙද්දි එක switch එක on කරලා තියෙද්දි වැඩ කරන්නේ නැති වෙන්න. එක switch එකක් off එකේ තියෙනකොට අනිත් switch එක off එකේ තියෙන වැඩ කරන්නේ නැති වෙන. switch දෙකම on එකේ තියෙනට වැඩ කරන්නත් හේතුව තමයි AND gate එකේ වෙන්නේ multiply කරන එක. ඉතින් AND gate එකෙන් multiply කරනකොට දැන් මෙතන මම switch දෙකම off කරන්න. එතකොට first switch එකේ තියෙන්නේ answer එක විදියට 0. second switch එක 0. 0 into 0 0 කියන්නේ answer එක 0. මම කලින් කිව්ව bulb එක වැඩ කරන්නේ 1 આવොත් විතරයි answer එක. ඉතින් දැන් මම මේ switch එක on කරනවා. හැබැයි bulb එක වැඩ කරන්නේ මොකද? 1 into 0 answer එක 0. bulb එක වැඩ කරන්නේ 1 නිසා. දැන් මම මේකත් on කරනවා. එතකොට 1 into 1 answer එක 1. ඒ කියන්නේ bulb එක වැඩ. ඉතින් මේකට දාලා truth table එක අපි කතා කරමු. ඉතින් truth table එකේ ප්‍රධාන වශයෙන් අපිට column තුනක් එනවා. A B Z කියලා. මම මේ දෙක side by side දාගන්න. එතකොට වැඩි ලේසි වෙන නිසා මම මේ විදිහට side by side දාගන්නවා මේ දෙක. හරි. මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මම switch දෙකම off කරනවා. හරි. මම දැන් මේ A column එකේ මෙතනට අපි හැම අවස්ථාවකදීම port එකක් පටන් ගන්න 0 වලින්. එතකොට දැන් අපේ
ports දෙකයි තියෙන්නේ. ඒ කියන්නේ 0 දෙකයි. එතකොට 1 දෙකයි. හරි. දැන් ඒක අපි මෙතනින් මාරු කරලා තමයි දාන්නේ 0 1 0 1 කියලා. ඉතින් ඔය විදිහට හදා ගන්නවා. දැන් අපි මේ වගේ answers බලමු. 0 into 0 0 0 into 1 0 1 into 0 0 1 into 1 1. ඒ කියන්නේ මෙන්න මේ අවස්ථාව තමයි 0 into 0 කියන්නේ. ඉතින් මේ වගේ අවස්ථාවක් තමයි 0 into 1 කියන්නේ. ඉතින් මේ වගේ අවස්ථාවක් තමයි 1 into 0 කියන්නේ. මේ වගේ අවස්ථාවක් තමයි 1 into 1 කියන්නේ. ඔයාලට පේනවා 1 into 1 එක විතරයි වැඩ කරන්නේ බල්බ් එක. ඉතින් මේක තමයි truth table එක කියලා අපි හඳුන්වන්නේ. ඉතින් truth table එකේ මීට වඩා advanced truth table අතට මම basic වශයෙන් තමයි කතා කරන්නේ. මේක තමයි AND gate එකේ සරලම form එක. ඉතින් ඉදිරියේ තව වීඩියෝ එකක් මම ගේන්නම් මේ හැම එකම මිස් කරලා කොහොමද කරන්නේ කියලා. දැන් අපි කතා කරමු not gate එක ගැන. හරි. දැන් අපිට තව gates දෙකක් ඉතුරුලා තියෙනවා. gates දෙකෙන් මුලින්ම අපි කතා කරමු OR gate එක ගැන. ඒකට මම මේ විදිහට switch දෙකක් add කරගන්නවා. මෙන්න මේක තමයි OR gate එකේ sign එක එහෙම නැත්නම් icon එක. ඉතින් මේ විදිහට අපිට ඒකෙත් මේ වගේ inputs දෙකක් බලා ගන්න පුළුවන්. ඔයාලට කැමති නම් මේ වගේ inputs වැඩි කරගන්න පුළුවන්. ඉතින් මම ඒව ගැන ඉදිරියේ වීඩියෝ වලදී කතා කරන්න. හරි. ඉතින් මම මේකට බල්බ් එකක් මේ වගේ ඇඩ් කරගන්නවා. අපි දැන් මේවට wires connect කරමු. මෙන්න මේ විදිහට. මේක ඔයාලට කැමති inputs ගණන් දාන්න පුළුවන්. මේ වගේ. ඉතින් මොකද්ද මේ OR gate එකේ සිද්ධ වෙන්නේ? OR gate එකේ සිද්ධ වෙන්නේ AND gate එකේ න multiply නුනේ. මේකෙන් සිද්ධ වෙන්නේ අපේ යම් කිසි දෙයක් add කරනවා. දැන් 1.0 equal 1 0.0 equal 0 මෙන්න මේ විදිහට මම මේක run කරලා පෙන්නන්න. දැන් මම එක switch එකක් on කරත් bulb එක වැඩ. මොකද 1 plus 1 equal 1 1 plus 0 දැන් මෙතන තියෙන්නේ 1 plus 0 equal 1. ඒ නිසා bulb එක වැඩ කරනවා. මම කලින් කිව්වා වගේ මේකෙදිත් bulb එකට answer එක විදිහට 1 out විතරයි වැඩ කරන්නේ. ඉතින් switch දෙකම on කරත් වෙනසක් නැහැ. අපේ bulb එක යනවා. ඉතින් මේක තමයි AND gate එකේ සිද්ධ වෙන. මේක truth table එක ගැන කතා කරමු. මම මේක sides by side දාගන්න. මේ විදිහට. හරි. ඉතින් ඒකට මම මේ විදිහට columns තුනක් කරන් තියෙනවා. first switch එක A ද second switch එක B විදිහටද answer bulb එක Z විදිහට. එතකොට අපේ වැඩ ලේසියෙන් ඉඳ ඒකටත් මෙන්න මේ විදිහට කලින් දාගත්ත code එකමයි මෙන්න මේ විදිහට 0 0 1 1 දාන්නේ. මොකද මේකේ ports දෙකක් තියෙන නිසා හැම එකෙම 0 දෙකුයි 1 දෙකුයි දාගන්නවා. ඊළඟ එකේ මේ වගේ 0 1 0 1 විදිහට තමයි අපි දාගන්නේ. හරි. දැන් අපි මේ වගේ answers බලමු. 0 plus 0 answer එක 0. එතකොට 0 plus 1 answer එක 1. ඒ කියන්නේ එතනදිත් bulb එක වැඩ කරන්න ඕනේ. බලමු කොහොමද වෙන්නේ කියලා. 1 plus 0 answer 1. 1 plus 1 මෙතනදී answer එක විදිහට අපි ගන්නෙ 1යි. මොකද මේවා binary විදිහට යන හින්දා. මේක decimal octal විදිහට නෙමෙයි යන්නේ. මේක binary coding එක යන්නේ. binary coding එකේ 1 plus 1 answer එක හැමතිස්සෙම ඉන්නේ 1 කියලාමයි. මොකද මේකේ numbers තියෙන්නේ base එක 2 වෙන නිසා ඒක ඔයාලා දන්නවා කියලා මම හිතනවා. ඉතින් ඒව ගැනත් දැනගන්න ඕන අනිවාර්යයෙන්ම comment box එකේ එහෙම දාන්න comments මේකට. ඉතින් අපි බලමු දැන් මේක වැඩද කියලා. මම මේ විදිහට switch දෙකම off කරන් bulb එක වැඩ කරන්නේ නැහැ. ඒ කියන්නේ 0 plus 0 answer එක 0. ඒ කියන්නේ bulb එක off side එකේ කියන්නේ 0 plus 1 answer එක 1. ඒ කියන්නේ answer එක 1 කියන්නේ bulb එකත් වැඩ කරන්න ඕනේ. bulb එක වැඩ කරන්නේ 1 આવොත් විතරයි. අපි 1 plus 0 දානවා ඒත් bulb එක වැඩ. දැන් 1 plus 1 දාම මම කලින් කිව්වා වගේම answer එක 1 plus 1 answer එක එන්නේ binary වලදී y නිසා bulb එක වැඩ. මේක තමයි
OR gate එක. ඉතින් මේ වගේ ඇඩ්වාන්ස් ඒවා තියෙනවා. ඒවා ගැන මම ඉදිරි වීඩියෝ එක කතා කරන්න. ඉතින් අපේ ලාස්ට් gate එක තමයි not gate එක. ඒක ගැන අපි දැන් කතා කරමු. ඉතින් not එකේ sign එක තමයි මේක. මම මේකට bulb එකයි මේකට අපිට ports එකයි සාමාන්‍යයෙන් භාවිත කරන්නේ. අපිට ඊට වඩා ports add කරන්න බෑ not gate එකේදී. ඉතින් මම මේකට මේ වගේ එක switch එකයි මේක භාවිත කරන්නේ අපි අනිත් gates එක්කලා ඒවා ගැන මම ඉදිරි වීඩියෝ එකේ කතා කරන්න. ඉතින් මේ වගේ advanced videos අනිවාර්යයෙන්ම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම දැන් මේකට wires set කරන්න මෙන්න මේ විදිහට ඉතින් ඔයාලට වෙන බල්බ් එක වැඩ කරන්නේ අපි මේක රන් කරලා බලමු. දැන් 0 එකේදී බල්බ් එක වැඩ මොකද්ද මේ කියන්නේ? not කියන්නේ හැම දෙයකම ප්‍රතිවිරුද්ධක. 1 වල ප්‍රතිවිරුද්ධක 0, 0 වල ප්‍රතිවිරුද්ධක 1. මේ වගේ තමයි. black එකේ ප්‍රතිවිරුද්ධක opposite එක white. මේ වගේ 0 එකේ opposite එක 1. ඒ කියන්නේ අපි හැමතිස්සෙම 1 දැම්මොත් බල්බ් එකේ answer එක 0. ඒවා negative side එකට යනවා. එතකොට 0 එකේ negative එක එමනක opposite එක අපිට කියනවා antonym කියලා. ඉතින් විරුද්ධ පදය තමයි 0 එකේ 1. ඒ කියන්නේ 0 වලින් මේ gate එක දාලා අපි bulb එක on කරොත් අපිට අනිවාර්යෙන් බලා ගන්න පුළුවන් bulb එකවත් වෙන. ඉතින් මේකේ truth table ගැන කතා කරා. අර වගේම කොටස් 4ක් ගන්න පුළුවන් අපිට. මේකේ කොටස් 4ක් අවශ්‍ය වෙන්නේ. මම හින්දා මේ වගේ කොටස් දෙකක් අයින් කරනවා. මේ වදිහට හරි. ඉතින් මේ මම මොකද මෙතන දාලා තින්නේ A bar. එහෙම නැත්නම් A negative කියලා මේකට A not කියලා A bar කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ A not කියන එක තමයි. ඉතින් බොහෝ දුරට භාවිත වෙන්නේ A bar. අපි බලමු A bar කියන්නේ කොහොම sign එකක්ද කියලා. මේ විදිහට A විදිහට ලියලා ඒකුට මම දැන් මෙතන shape එකක් ගන්න. මෙන්න මේකේ line එක A අකුරු උඩ මේ වගේ එනවා. ඉතින් ඔයාලා writing වලදී නම් මේ form එක use කරන මේ ගොඩක් සාර්ථක form එක. ඉතින් මම මේ form එක use කරනවා මොකද computer එකෙන් පාවිච්චි කරද්දී මෙන්න මේ විදිහේ ලේසි නිසා word එක use කරද්දී. ඉතින් අපි බලමු O එකේ opposite එක 1 0. ඒකට answer එක 1 0. ඔයාලට තේරුණා කියලා මම හිතනවා. ඒ කියන්නේ 1 නම් opposite එකේදී bulb එක off. 0 නම් opposite එකේදී bulb එක on. ඉතින් මේක තමයි සරලම සංසිද්ධිය note එකේ. ඉතින් මේ වගේ ගොඩක් දේවල් තියෙනවා මේ logic gates මේ තුන ඇතුළත. ඉතින් මම තව වීඩියෝ එකේ ඒ ගැන කතා කරන්න මේ වගේ තව ports වැඩි කරලා කොහොමද මේවා කිහිපයක් එකට එකතු කරලා කොහොමද මේ truth table එකේ තව ඉදිරි පියවරවල් ගැන මේ හැමදාම ඉදිරි වීඩියෝ වල කතා කරන්න. ඉතින් මේක තමයි අද වීඩියෝ එක. මම හිතනවා ඔයාලට මේක වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ ML Logic software එකේ තව ගොඩක් වැඩ කැලි තියෙනවා. ඒක නම් ඉදිරි වීඩියෝ එකේ කතා කරන්න. ඉතින් මේ ටික තමයි මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද හිතන්නේ අද වීඩියෝ එකේ ඉතින් අද මම මේ වීඩියෝ එක කතා කරන්නේ මොකද්ද? Multimedia logic. නැත්නම් logic gates ගැන. ඉතින් මම කතා කරා logic gates තුන. First one AND gate, second one OR gate, third one NOT gate. ඉතින් මේට අමතරව තවත් ගොඩාක් gates තියෙනවා. ඒක ගැන අපි ඉදිරියේදී කතා කරමු. මම හිතනවා basic question වලට logic gates ගැන knowledge එකක් එන්න ඇති කියලා. අපි යමු. එහෙනම් අපේ අනිත් වීඩියෝ එකෙන් ඉක්මනින්ම හම්බ වෙමු. ඒ වගේම නවෝදය YouTube channel එකට පහලින් පේන සුදු පාට subscribe button එක press කරලා එතනම තියෙනවා bell icon එක. ඒක on කරාම ඔයාලට නවෝදය recording ගැන මේ වගේ වීඩියෝ කරන්න මේ open shot video editing video, HTML coding video, tutorials, lessons හැමදේම දැනගන්න පුළුවන්. එහෙනම් මේ වීඩියෝ එක like කරන්න, හොඳට බලන්න share කරන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මේක වීඩියෝ එක රේට් කරන්න. කමෙන්ට්ස් දාන්න. ඔයගොල්ලෝ ඉදිරි අදහස් කමෙන්ට් කරන්න. මම අනිවාර්යෙන් live videos ගන්න. හැමෝටම සුබ දවසක්.